අයබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම මගේ YouTube channel එකට. ඉතින් වෙනද වගේම අදත් මම ඔයාලට චූටි වීඩියෝ එකක් අරගෙන ආවා. ගොඩක් වෙලාවට ඔයාලා audio editing, video editing වල වැඩ කරද්දී ගොඩක් ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතන AAC file format එකක් කොහොමද convert කරන්නේ MP3 file format එකක් බවට. ඉතින් ඒක තමයි මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. මම හිතනවා මගේ videos වලට ගොඩක් ප්‍රයෝජනවත් ඇති කියලා. ඒ වගේම මේ වගේ අලුත් දේවල් ගැන තොරතුරු දැනගන්න මාත් එක්ක හැමදාමත් එකතු වෙන්න මගේ YouTube channel එක subscribe කරලා bell icon එක උඩ click කරලා මාත් එක්ක හැමදාමත් එකතු වෙන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆයිල් එකේ type එක මොකක්ද කියලා. බලන්න මගේ ෆයිල් එක තියෙන තැනට ගිහිල්ලා මම මේ විදියට right click කරලා properties වලින් මේ විදියට බලනවා ෆයිල් type එක මොකක්ද කියලා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ ෆයිල් type එක වෙන්නේ AAC ෆයිල් type එක. මතක තියාගන්න දැන් අපි මේ කරන්න යන්නේ අපේ AAC ෆයිල් ෆෝමැට් එක සහිත ෆයිල් එක MP3 ෆයිල් ෆෝමැට් එක බවට කන්වර්ට් කරන්න. ඉතින් අපි මේකෙදි මුලින්ම කරන්න ඕනි අපේ VLC media player එක ඕපන් කරගන්න ඕනි. ඕපන් කරාට පස්සේ මුලින්ම තියෙන media tab එක උඩ අපි ක්ලික් කරන්න ඕනි. ඊට පස්සේ අපිට පෙන්නනවා මෙන්න මේ වගේ pop-up menu list එකක්. මේකේ පහළට එනකොට අපිට තියෙනවා convert save කියන තැන. ඉතින් මේ convert save කියන එක උඩ අපි ක්ලික් කරන්න ඕනි. මේ විදියට ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ චූටි box එකක් අපිට පෙන්වුම් කරනවා. මේකෙදි අපි කරන්නේ VLC media player එකට අපේ ෆයිල් එක add කරගන්න එක. ඉතින් අපි ඒ සඳහා කරන්න ඕනි add button එක උඩ ක්ලික් කරලා අපේ ෆයිල් එක තියෙන තැනට යනවා. මගේ ෆයිල් එක නම් තියෙන්නේ music වල WhatsApp audio කියන එක. ඉතින් මම මේ WhatsApp audio කියන මගේ ෆයිල් එක select කරලා මම open කරනවා. open කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මගේ ෆයිල් එක පෙන්වුම් කරනවා. ඊට පස්සේ මම convert save කියන එක උඩ ක්ලික් කරනවා. දැන් මගේ ෆයිල් එක VLC media player එකට add වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති ඒක. convert save උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ එකට අපිව අරගෙන යනවා. මේකෙදි කරන්න තියෙන්නේ අපිට ෆයිල් එක convert කරන්න ඕනි ෆයිල් format එක select කරන එක. මට නම් ඕනි AAC ෆයිල් format එක MP3 ෆයිල් format එකක් බවට convert කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මේකෙදි ෆයිල් formats ගණනාවක් තියෙනවා. ඔයාලට ඕනි ෆයිල් format එක select කරගන්න පුළුවන්. මම මේ විදිහට select කරනවා audio MP3 කියන ෆයිල් format එක. ඊට පස්සේ මේ විදියට browse කරනවා. ඊට පස්සේ මේ ෆයිල් එක save කරන තැන location එක අපෙන් අහනවා. ඊට පස්සේ මම location එක විදියට select කරනවා music කියන එකේම මම නම මේ විදියට name rename කරනවා new කියලා. ඊට පස්සේ save කියන එක දෙනවා. ඊට පස්සේ මගේ convert කරපු ෆයිල් එක මේ විදියට save වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ save වුණු ෆයිල් එක ඔයාලට පුළුවන් මේ විදියට නැවතත් right click කරලා properties ගිහිල්ලා බලන්න ෆයිල් format එක මොකක්ද කියලා. දැන් අපි convert කරපු අපේ ෆයිල් format එක MP3 ෆයිල් format එක කියලා ඔයාලට පේනවා ඇති. ඉතින් මේ වගේ තමයි AAC ෆයිල් format එකක් සහිත audio ෆයිල් එකක් MP3 ෆයිල් format එකක් සහිත audio ෆයිල් එකක් බවට පහසුවෙන් convert කරන්නේ. මම හිතනවා මගේ වීඩියෝ එක පිළිබඳව චූටි හරි අයිඩියා එකක් ඔයාලට ලැබෙන්න ඇති කියලා. හැමදාමත් මේ වගේ අලුත් වීඩියෝස් මාත් එක්ක නරඹන්න මාත් එක්ක සම්බන්ධ වෙන්න කියලා මම ඔයාලට ආදරෙන් මතක් කරනවා. මගේ YouTube channel එක subscribe කරලා bell icon එක උඩ click කරලා මාත් එක්ක හැමදාමත් එකතු වෙන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. Thank you.